සුබ දවසක්. මම අද ඔයාලට කියලා දෙන්න හදන්නේ හිම පුඩිමක් කොහොමද හදාගන්නේ කියලා. මේක ගොඩාක් වීදමක් යන එකක් නෙමෙයි. හරි පුංචි මුදලකින් හදාගන්න පුළුවන් පුඩින් එකක්. මම ඔයාලට කියන්නම් මේ පුඩිමට මොනවාද අවශ්‍ය වෙන්නේ කියලා. සීනි ග්‍රෑම් 60ක්, බිත්තර දෙකක් අරන් තියෙනවා. ආයෙ වෙනම මම අරන් තියෙනවා සීනි ග්‍රෑම් 55ක්. වැනිලා ස්වල්පයක් අරන් තියෙනවා. මේකට අවශ්‍ය වෙන්නේ බිත්තරේ සුදු මදේ විතරයි. ඒ නිසා මම බිත්තරේ සුදු මදේ භාජනයකට වෙනම අරගන්නවා. ඔයාලා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ ළඟම තියෙන bell icon එකත් click කරන්න. මගේ අලුත් videos ඔයාලට මම upload කරපු සැනින් බලා ගන්න පුළුවන්. ඔයාලා මේ වීඩියෝ එකට කැමති නම් like එකක් දාන්න. මේ විදිහට මම බිත්තරේ සුදු මදේ අයින් කර ගන්නවා. ඊට පස්සේ මම අර සීනි ග්‍රෑම් 60ක් ගත්ත එකෙන් කැරමල් එක හදා ගන්නවා. පුඩිම හදන භාජනයේ අඩියට දාන්න. දැන් මම භාජනයක් ලිපේ තියලා තියෙනවා. මම ඒකට සීනි ටික දාගෙන හොඳින් රත් කරනවා. එතකොට සීනි ටික හිමීට ටික ටික පාට වෙනස් වෙලා දිය වෙලා කැරමල් එක හැදෙනවා. මම මේකට වතුර චුට්ටක්වත් එකතු කරගන්නේ නැහැ. සීනි දිය වේගෙන යද්දී ඔයාලට පේනවා පාට වෙනස් වෙගෙන යනවා. දැන් කැරමල් එක හැදීගෙන එන්නේ. මම ටික වෙලාවකින් දැන් හොඳටම හැදිලා තියෙන්නේ. මම දැන් මේ වෙලාවේ ලිප ඕෆ් කරනවා. ඕෆ් කරලා මම පුඩිම සෙට් වෙන්න දාන වාජනයේට මේ කැරමල් එක දාලා හොඳට කලවම් කර ගන්නවා. වටේම ගෑවෙන්න කරකෝලා ගා ගන්නවා. පරිස්සමෙන් කරන්න ඕන. මොකද සීනි උණු වෙලා තියෙන නිසා අත පිච්චෙන්න පුළුවන්. දැන් මම භාජනයේට කැරමල් එක ගාගෙන ඉවරයි. මම දැන් සුදු මදේ බීට් කරන්න තමයි ලෑස්ති වෙන්නේ. මම හොඳට මේක බීට් කරගන්න ඕන. මම මේ විදිහට ටික වෙලාවක් බීට් කරලා මේකට අර සීනි ඉතුරු කොටසින් භාගයක් මේකට දාගන්න. ඒ කියන්නේ සීනි ග්‍රෑම් 55ක් ගත්ත එකෙන් කොටසක් මේකට දාලා හොඳට බීට් කරනවා. ඒ ටික හොඳට දිය වුණාට පස්සේ ඉතුරු සීනි ටිකත් මම එකතු කරගෙන බීට් කරගන්නවා. හිම වගේ වෙනකන් හොඳට බීට් කරගන්න ඕන. දැන් මම මේකට වැනිලා ටිකක් එකතු කරගන්නවා. එකතු කරගෙන නැවතත් හොඳට බීට් කරගන්නවා. අපිට මේක බීට් වෙලා ඉවර වුණාම දැනගන්න පුළුවන් කොහොමද බීට් වෙලා ඉවර කියලා. අපි බීටරේ උස්සද්දී ඒ මිශ්‍රණයේ උඩට ඉස්සිලා පොඩි කන්දක් වගේ තියෙන හැදිලා තියෙනවා නම්
ඒ තමා පුඩින් එකේ මිශ්‍රණයේ පදම. ඔයාලට පේනවා ඇති මේ මම බීට් කරලා ඉවර වෙද්දී කොහොමද තියෙන්නේ කියලා. මේ විදිහට තියෙන්න ඕන. ඊට පස්සේ මම මේක කැරමල් එක ගාගත්තු භාජනයේට දාගන්නවා. දාගෙන හොඳට හැන්දකින් ගානට හදා ගන්නවා. මම මේක ස්ටීම් කරගන්න භාජනයකට වතුර තියලා ලිපෙන් තියලා තියෙන්නේ රත් වෙන්න. ඔයාලට වතුර පේන්නේ නැතුව ඇති මම ඊට උඩින් ස්ටෑන්ඩ් එකක් තියලා තියෙනවා. මම දැන් මේ භාජනේ තියලා ඒක වෙන පියනකින් වහ ගන්නවා. ඊට පස්සේ වතුර දාලා තියෙන භාජනය තවත් පියනකින් වහ ගන්නවා. වහලා විනාඩි 15කින් විතර නැවත ඇරලා බලනවා අපි මේක හැදිලාද කියලා. අපිට ඒක දැනගන්න පුළුවන් ඉරට්ටක් ගහලා බලන්න පුළුවන් ඉරට ඇලවෙන්නේ නැතුව එනවා නම් අපිට ඒක ලිපෙන් අයින් කරගන්න පුළුවන්. මේ විදිහට ඉරට්ටක් ගහලා බලන්න පුළුවන්. දැන් හරි. මම මේක අයින් කරගන්නවා. මම මේක වටේට පිහි තුඩෙන් මෙහෙම ගලව ගන්න ලේසි වෙන්න වටේට පොඩ්ඩක් කපා ගන්නවා. ඊට පස්සේ මේ විදිහට අනිත් පැත්ත හරවලා ගලව ගන්නවා. ඔයාලට පේනවා ඇති ලස්සනට හැදිලා තියෙනවා. ඔයාලට මේක ඉක්මනින් හදාගන්න පුළුවන්. අඩු මුදලකින් හදාගන්න පුළුවන්. ඔයාලා මගේ වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න, යාළුවෝ අතර ෂෙයා කරන්න. තාමත් subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ ළඟම තියෙන bell icon එකත් click කරන්න. ඔයාලට මගේ වීඩියෝස් දිගටම බලා ගන්න පුළුවන් bell icon එක click කරාම. සුබ දවසක්.